ඉතින් ෆයිල් එකට අප්ලෝඩ් කරන්න ඉතින් gig එකක් ක්‍රියේට් කරගන්න ඉතින් Photoshop මේ වගේ වීඩියෝ එක එඩිට් කරනවා Premiere Pro මේ වගේ ලොකු software පාවිච්චි කරලා අපිට එඩිට් කරන්න දන්නේ නැත්නම් අපිට ලොකු software පාවිච්චි කරන්න ලොකු තරම් ලොකු PC එකක් laptop නැත්නම් ඉතින් අපිට mobile එක උනත් use කරන්න පුළුවන් සුපිරිම එඩිටර් එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාට ඕනේ thumbnails, ඉතින් මේ photo editing, එතකොට video editing, ads, post මේ හැම එකක්ම ක්‍රියේට් කරගන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ ෆ්‍රී ඔයාට ඕනේ හැමදේම කරගන්න ෆයිල් එකට අප්ලෝඩ් කරන ගිග් එක සම්පූර්ණයෙන්ම ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කොහොමද අපි ෆයිල් එකට අප්ලෝඩ් කරන ගිග් එක වගේ මේ වෙබ්සයිට් එකේම අපි ක්‍රියේට් කරගන්න කියලා. අපි යමු වීඩියෝ එකට වැඩි කතා නැතුව. ඉතින් මේක තමයි වෙබ්සයිට් එක මේ තමයි canva.com. ඉතින් අපි Canva වෙබ්සයිට් එකට ඇවිල්ලා තින්නේ මම යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. නැත්නම් ඔයා Google search කරලා මේ විදිහට Canva කියලා ඔයාලට මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ account එකක් free create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ free account එකක් create කරගත්තොත් ඔයාලට මේකේ limited version එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ හැමදේම ඔයාලට පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේක ප්‍රෝ වර්ෂන් එක බයි කරන්න ඕනේ මේ හැමදේම පාවිච්චි කරන්න නම්. ඉතින් මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙනවා කොහොමද මේක ප්‍රෝ වර්ෂන් එක අපි ෆ්‍රී පාවිච්චි කරන්න කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ මේක පාවිච්චි කරන්න තියෙන දේවල් ගැන. ඉතින් ඔයාට පුළුවන් මේකේ ෆයිල් එකට අදාළ හැමදේම ක්‍රියේට් කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට මේකේ thumbnail design එකක් අපි ගත්තොත් එහෙම ඔයා ෆයිල් එකට අප්ලෝඩ් කරන thumbnail design මේකේ හැම ටෙම්ප්ලේට් එකක්ම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා ෆයිල් එකට අප්ලෝඩ් කරන්න කැමති ටෙම්ප්ලේට්, ඉතින් ගේමින් ටෙම්ප්ලේට්, ටෙක්, ඉතින් මියුසික් මේ හැමදේම YouTube thumbnail අපිට කැමති ටෙම්ප්ලේට් එකක් අරගෙන අපේ ඩීටේල්ස් දාලා එඩිට් කරලා අපිට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් බයර් කෙනෙක් ඉල්ලන විදිහට අපිට මේකෙන් එඩිට් කරලා අපිට දෙන්න පුළුවන්. ගේමින් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැමදේම මම උදාහරණයක් විදිහට මෙන්න මේක ගත්තම අපිට මෙන්න මේක කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක එඩිට් කරගන්න. මේක හැමදේම මේ ෆොටෝ එක අපිට එඩිට් කරගන්න පුළුවන්. ෆොටෝ එක ඩිලීට් කරලා වෙන ෆොටෝ ඇඩ් කරගන්න. මේ විදිහට මේ ෆොටෝ එක අපිට එපා නම් ඒ ෆොටෝ එක ඩිලීට් කරගන්න වෙන ෆොටෝ එක ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේකේ ටෙක්ස්ට් එපා නම් මේ ටෙක්ස්ට් අපිට එඩිට් කරගන්න. මේකේ ෆොන්ට් එක අපිට වෙනස් කරගන්න, කලර්ස් වෙනස් කරගන්න. මේ හැම චේන්ජ් එකක්ම මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ලොකු දැනුමක් ඕනේ නැහැ. Photoshop වගේ ලොකු දෙයක් පාවිච්චි කරලා ඉතින් අපිට මේක කරගන්න ඕනේ නැහැ. සාමාන්‍ය normal ඔයාට මේ වෙබ්සයිට් එකෙම කරගන්න පුළුවන්. ඉතින් ඔයාට කම්පියුටර් එකක් තියෙනවා නම් ඔයා කම්පියුටර් එකෙන් යන්න මම මොබයිල් එකෙන් ඇවිල්ලා තියෙන්නේ මේ විදියට. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට ලොකු performance ඕනේ නැහැ. ඉතින් සාමාන්‍ය normal ඔයා මොබයිල් එකෙන් එන නම් ඉතින් මේ වගේ පෙන්නනවා. right. ඉතින් මේකේ thumbnail විතරක් නෙමෙයි. ඔයාට හැමදේම ක්‍රියේට් කරගන්නවා. videos, ඉතින් YouTube banners, thumbnail, එතකොට පෝස්ට් මේක හැම දෙයක්ම. එතකොට අපිට මේක හැම කැටගරි එකක්ම අපිට ෆයිල් එකට අප්ලෝඩ් කරන්න ගිග්ස් ක්‍රියේට් කරගන්න පුළුවන්. මේක අපිට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයා කැමති දේවල් ක්‍රියේට් කරගන්න ඉතින් ෆ්ලෙයර් ඩිසයින්, බිස්නස් කාඩ් අපිට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයා මේක වීඩියෝ එඩිට් කෙනෙක් කරනවා සාමාන්‍යයෙන් Premiere Pro වගේ ඔයා දන්නවා. ඉතින් වීඩියෝ එඩිට් කරන හොඳම software එකක්. ඉතින් අපිට ඒකෙන් වීඩියෝ එඩිට් කරනවා වගේ මේකෙන් අපිට ලස්සන වීඩියෝ එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අපිට new මේ වගේ ටෙම්ප්ලේට් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා බලගන්න හැමදාම මේ ටෙම්ප්ලේට් එක ප්‍රෝ ටෙම්ප්ලේට් එකක්. ඉතින් මම මේ විදිහට මේ ටෙම්ප්ලේට් එක උඩ ක්ලික් කරාම අපිට මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා වීඩියෝ එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රෝ වර්ෂන් එක බයි කරන්න ඕනේ. ඉතින් මම ඔයාලට කිව්වනේ මම කියලා දෙන්නම් කියලා කොහොමද අපි ෆ්‍රී වර්ෂන් එක ගන්න කියලා. හරි. ඉතින් මේ වීඩියෝ එක අපිට පුළුවන් අපිට ඕනේ වීඩියෝ එකට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේකට අපිට ලේයර්ස් එකක් දාලා අපේ වීඩියෝ එකක් එඩිට් මේකට ඇඩ් කරලා මේකේ අපිට ඕනේ ටයිටල් දාලා ඉතින් අපිට ඕනේ සවුන්ඩ් ඇඩ් කරලා අපිට ඕන විදිහට මේ වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ෆයිල් එකට වීඩියෝ එඩිට් කෙනෙක් විදිහට එන්න කැමති නම් ඉතින් ඔයාට පුළුවන් මේකෙන් වීඩියෝ එඩිට් කරගන්න කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. වෝටර් මාක් වදින්නේ නැහැ. ඉතින් මේ කිසිම දෙයක් නැහැ. ඔයාට මේක ෆ්‍රීම ඔයාට එඩිට් කරගන්න පුළුවන් කැමති විදිහකට. ඉතින් මේ ගොඩක් දේවල් තියෙනවා. වීඩියෝ එඩිටින් විතර නෙවෙයි. ඉතින් මේ ගොඩක් දේවල් වලට බලාගන්න හම්බ වෙනවා. ඉතින් මේ ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් මේ හැම ටෙම්ප්ලේට් එකක්ම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ෆොටෝ කලෙක්ෂන්, ඉතින් මේ විදිහට ගොඩක් ඒවා බලාගන්න හම්බෙනවා. Instagram post, ඉතින් මේ හැම දෙයක්ම වටින දේවල් බලාගන්න හම්බ වෙනවා. බිස්නස් කාඩ්, ඉතින් බිස්නස් කාඩ් එකක් උනත් ඔයාලට ෆයිල් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. අපි යමු ෆ්ලෙයර් ඩිසයින් එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ෆ්ලෙයර් ඩිසයින් එක කියන්නේ අත්පත්‍රිකාවන්නේ. ඔයාට මේ අත්පත්‍රිකාව ඉතින් ෆයිල් එකට අප්ලෝඩ් කරන ගිග් එකක් විතර මේක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ හැම එකක්ම ඔයාට පුළුවන්. මේක ඉතින් Photoshop එකෙන් අපි මුලින් ඉඳලා කරන ලොකු දෙයක් කරන්න තියෙනවා. ඔයාලා දන්නවනේ. ඉතින් අපිට මහන්සි වෙන්නේ නැතුව
මේ මෙන්න මේ ටෙම්ප්ලේට් එක අපි අරගෙන අපිට තියෙන මේක එඩිට් කරගන්න. ඉතින් ඔයා මේක ෆොටෝෂොප් එකේ මේ වගේ ටෙම්ප්ලේට් එකක් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න කිව්වොත් සමහරට ඔයාට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න හම්බෙන්නේ නැහැ. ඒක බයි කරලා ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් ඔයාට මේකේ මේ ෆ්‍රී ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා මේ ෆ්‍රී වර්ෂන් එක ගත්තොත් මේක ෆ්‍රී එකක්. ඉතින් ඔයාට පුළුවන් මේකේ ප්‍රෝ නැතුව ෆ්‍රී වර්ෂන් එක ගත්තොත් ඔයාට මේ හැමදේම පාවිච්චි කරන්න. ඉතින් ඔයාට මේක පුළුවන් ඔයාගේ ෆොටෝස් ඇඩ් කරලා මේක ඔයාගේ ටයිටල් ඇඩ් කරලා මේ හැමදේම ඇඩ් කරලා ඔයාට මේ ක්‍රියේට් කරගන්න තියෙන බය කෙනෙක් ඉල්ලුවොත් එimhe ඔයාට තියෙන මේ බයගේ ඩීටේල්ස් දාලා ඉතින් මේක සේල් කරලා දෙන්න. ඉතින් මෙන්න මේ වගේ අපිට කැමති දෙයක් එඩිට් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව ඉතින් මට මේ ලේසියෙන් මේ ෆ්ලයි එක අපිට මෙන්න මේ විදිහට එඩිට් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් මේකේ පෝස්ට් Facebook පෝස්ට් ඉතින් මේ හැමදේම ඉතින් Instagram පෝස්ට් ඉතින් 5 එකේ Instagram පෝස්ට් එකක් තියෙනවා. ඉතින් වැඩගත් මෙතන මේ logo design. ඉතින් 5 එක ගොඩක්ම ප්‍රසිද්ධ logo design වල හොඳ මාකට් එකක් තියෙනවා logo design වලට. ඉතින් මේකේ logo design අපිට ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් logo design ඉතින් මේ විදිහට කිසි ප්‍රශ්නයක් නැතුව අපිට logo animation පවා මේකේ edit කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති දෙයක් මේක කරන්න පුළුවන්. අපි බලමු කොහොමද logo design එක කරගන්න ෆයිල් එකට අප්ලෝඩ් කරන්න. ඉතින් මේකේ හැම logo එකක්ම මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ logo එක ක්ලික් කරලා ඉතින් මේ template එක පාවිච්චි කරලා අපිට ඕනේ logo එක විතර edit කරගන්න. ඉතින් ඔයා ෆයිල් එකට අප්ලෝඩ් කරනවා නම් අපිට ඕනේ logo එකක් විතර මේක edit කරගන්න පුළුවන්. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව නැත්නම් ඔයාගේ YouTube channel එකක් කරනවා YouTube channel එකට logo එකක් create කරගන්න පුළුවන්. ඉතින් කැමති විදිහට මෙතන logo design එක කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට logo design එක කරගන්න පුළුවන්. අපේ logo එක මෙන්න මේ විදිහට edit කරගන්න පුළුවන්. මේකේ font එක විතර නෙමෙයි මේකේ text එක මාරු කරලා හැමදේම කරගන්න පුළුවන්. අපි colors ඉතින් අපිට හැම විදිහටම මේක කරගන්න පුළුවන්. right. මේ හැමදේම කරගත්තට පස්සේ අපි මේක download කරගන්න මෙන්න මෙතනින්. මෙන්න මේ icon එකට click කරාට පස්සේ අපිට පුළුවන් මේක download කරගන්න. මෙන්න මේ පල්ලෙහා තියෙන download icon එකට click කරාම මේක download කරගන්න පුළුවන්. right. මෙන්න මෙහෙම click කරාට පස්සේ මෙන්න මේ විදිහට බලාගන්න හම්බෙනවා. මේක අපිට අපේ ෆොටෝ එකේ ටයිප් එක. ඒතර මෙන්න මේ ෆෝමැට් ඕන එකකින් අපිට ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. PSD PDF එකක් විදිහට PNG එකක් විදිහට නැත්නම් මේක MP4 වීඩියෝ එකක් විදිහට මේ කැමති එකක් විදිහට අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ෆයිල් එකට අප්ලෝඩ් කරන කැමතිම PDF එකක් විදිහට අප්ලෝඩ් කරනවා නම් ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙතන මේ ඩවුන්ලෝඩ් icon එක ක්ලික් කරාට පස්සේ ඔයාට quality වැඩි කරන්න පුළුවන්. ඉතින් ඔයා දන්නවා මේක pro version එක buy කරලා තියෙන්න ඕනේ මේ quality වැඩි කරගන්න. හැබැයි මම මේ free අරගෙන මම මේ quality වැඩි කරලා මේක download කරගන්නවා. ඉතින් දැක්කනේ. ඔන්න මේ විදිහට තමයි අපේ gallery මේක download වෙන්නේ. right. ඊට පස්සේ මේක download වුණා. ඉතින් මේක මම free version එක කොහොමද ගන්නෙ? මේ අපි හැමදේම free හදාගන්නේ කොහොමද කියලා මම කියලා දෙනවා ඊළඟ වීඩියෝ එකකින්. ඉතින් ඔයා මම subscribe කරලා තියාගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් කොහොමද අපි Canva Pro එක අපි free අරගෙන අපි හැම වැඩේම ලේසියෙන්ම කරගන්න කියලා. ඉතින් guys ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.